I'm Dr. Imali. අද අපි බලමු PRP treatment එකක් කියන්නේ මොකක්ද කියලා. PRP treatment එකක් කියන්නේ සමට යටින් තියෙන වර්ණක සංඝටක උත්තේජනය කරලා ස්කින් එක නැවතත් වර්ධනය කිරීමයි. හයිපර්පිග්මන්ටේෂන්, ඇක්නි ස්කාරින්, බියර්ඩ් ග්‍රෝත්, හෙයාර් ග්‍රෝත් වගේම අන්ඩර් අයි ඩාක්නස් වලට අපිට මේ ට්‍රීට්මන්ට් එක ගොඩක් වැදගත් වෙනවා. මෙම ට්‍රීට්මන්ට් එක සඳහා ඔයාගේම බ්ලඩ් අරගෙන සෙන්ට්‍රිෆියුජ් කරලා අවසානයේ ලැබෙන ප්ලේට්ලට් රිච් ප්ලාස්මාව නැවත ඔබේ සමකට ඉන්ජෙක්ට් කිරීමක් සිදු කරනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ මෙම ට්‍රීට්මන්ට් එකට ප්‍රථම ඔබගේ සම හිරිවැටීමක් සිදු කරන නිසා ට්‍රීට්මන්ට් එක සිදු කරන අවස්ථාවේදී ඔබට කිසිදු අපහසුතාවයක් දැනෙන්නේ නෑ. මෙම ට්‍රීට්මන්ට් එක හරහා අපේ ස්කින් එකේ කොලජන් වර්ධනයක් සිදුවන නිසා ඕවරෝල් ස්කින් ග්ලෝ එකක් වගේම නැචරල් හීලින් එකක් ලබා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලටත් මේ වගේ ඉෆෙක්ටිව් ට්‍රීට්මන්ට් එකක් කරගන්න අවශ්‍ය නම් අදම අපේ ලුමිනාරා ඇස්තටික් වෙතට එන්න.